මගේ රත්තරනේ. අවුරුදු 4ක් පුරාවට අපි දෙන්න අතර මේ බැඳිච්ච බැඳීම මං හිතන්නේ ජාලයෙන් අඳුරගත්තත් ජාලය තුළ මේ ගමන අපි දෙන්නත් එක්ක අවුරුදු 4ක් පුරාවට මේ ගමන අරගෙන ආපු ඔයාට ඇත්තටම ගොඩක් ස්තුතියි. මොකද මං ගැන හරි ආඩම්බරයි. ඒ වගේම ඔයා ගැන ආඩම්බර වෙනවා. මොකද කොතෙකුත් පිරිමි කොහොම හිටියත් කොහොම කට්ටිය ආදරේ කරත් මං හිතන්නේ මේ ජාලය අපි දෙන්නගේ ආදරයට සම කරන්න ආදරයක් මං තව දැකලා නැහැ. මේ අවුරුදු 6 පුරාවට කොතෙකුත් බාධක මැද අනන්ත අප්‍රමාණ දෙන්නත් එක්ක රණ්ඩු වෙලා තියෙන ඒ කිසිම දෙයක් අපි කාටවත් නොකිය කිසිම තැනක නොකිය අපි දෙන්නම කතා බහ කරගෙන අපි දෙන්නම මේ ගමන මේ ජීවිතය දක්වා මේ ජාලේ ඉන්නකම් හරි ලස්සන බැඳීමක් පවත්වාගෙන ආවට ඒ බැඳීම දුන්නට ඒ ආදරය දුන්නට මං ඇත්තටම ගොඩක් පිං ඔයාට හදවතින්ම ඒ ප්‍රාර්ථනාව මං අනිවාර්යෙන් කරනවා. ඒ වගේම ඔයාට ලැබුණු මේ උපන්දිනය සුබම සුබ උපන්දිනයක් වෙන්න කියලා හදවතින්ම මගේ මුළු හදවතින්ම මං ප්‍රාර්ථනා කරනවා. එයයි මගේ සතුට. ඔයා සතුටින් ඉන්න හැම වෙලාවකම මටත් සතුටින් ඉන්න පුළුවන්. මොකද ආදරය කියන්නේ මහා පුදුමාකාර දෙයක්. අපට ජීවිතේ දුරින් ඉඳගෙන හරි මේ ආදරේ එකටම යන්න පුළුවන් නම් ඒක තමයි අපි ලබන ජයග්‍රහණය කියන එක තමයි මං නිතරම ප්‍රාර්ථනා කරේ, මං නිතරම සිහි කරේ. ලබා ගන්න එකම ළඟට ගන්න එකම නෙමෙයි ආදරේ කියන්නේ ජීවිතේ. ඒක තේරුම් ගැනීමක් තියෙන්න ඕනේ. අපි අතර හොඳ විශ්වාසයක් තියෙන්න ඕනේ. ඒ දේවල් හරි ලස්සනට ගමන අරගෙන අපි දෙන්නත් එක්ක මේ ජාලෙන් දුර බැහැලා යනකම් හරි බැහැලා ගිහින් ජීවිතය අපේ පෞද්ගලික ජීවිතේ තියෙන තුරාවට මං හිතන්නේ මම නම් මේක අමතක කරන දෙයක් නෙමෙයි. ඒක අමතක කරන්න පුළුවන් දෙයක්වත් නෙමෙයි. හැමදාමත් මගේ හිතේ හදවතේ ඔයාව රැඳිලා ඉන්නවා. ඒ අය මගේ පැතුම මට ශක්තියක් වෙන්න දුරින් ඉඳන් හරි මට ආශිර්වාදයක් වෙන්න කියන එක මං ඔයාගෙන් ඉල්ලන එකම පැතුම. ඉතින් නැවත වාරයක් ඔයාට හදවතින්ම මගේ සුබ ප්‍රාර්ථනා ගෙනෙනවා. සුබම සුබ උපන්දිනයක්. සතුටින් ඉන්න රත්තරනේ. බුදු සරණයි. සියලුම දෙවියන්ගේ පිහිටයි අල්ලා දෙවියන්ගේ පිහිටයි ඔයාට. ජානක අයියේ ඔයාට මේ ලැබුවා වූ ජන්මදිනය සුබම සුබ වාසනාවන්ත උපන් දිනක් වේවා කියලා ඉතින් හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අයියේ අවුරුදු 6ක ඒ සහෝදර බැඳීම එදා වගේම අදටත් හැමදාටම ඒ විදිහටම තියෙනවා. ඉතින් අයියේ ඔයාට ගොඩක් ස්තුතියි අපිට ගුරුහරුකම් කියා දීලා යහමඟට එන්නට පාර පෙන්නලා ළඟින් ඉඳගෙන ඒ සහෝදර බැඳීම එදා වගේම අදටත් තියාගෙන ඉන්නවට අයියේ ඉතින් ඔයාට ගොඩක් පිං, ගොඩක් ආදරේ. ඉතින් හැමදාමත් මගේ ආදරණීය අක්කත් එක්ක සතුටින් ඉන්න ශක්තිය ධෛර්යය ඔයාට ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් නැවත වාරයක් ඔයාට wish you a happy birthday කියලා සුබ ප්‍රාර්ථනා එකතු කරනවා අයියේ. බුදු සරණයි. පරිස්සමෙන් ඉන්න, සතුටින් ඉන්න, ආදරේ හැමදාමත්. ජානක අයියේ ලැබුවා වූ මේ ජන්මදිනය ඔයාට නිදුක් නිරෝගී වාසනාවන්ත සුබම සුබ ජන්මදිනයක් වේවා කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. හැමදාම හිනා වෙලා සතුටින් ඉන්න. බුදු සරණයි අයියේ. ජනක අයියේ ඔයාට සුබම සුබ උපන්දිනයක් වේවා. හැමදාමත් සතුටින් ඉන්න ඕන හොඳේ. බුදු සරණයි ජේසු පිහිටයි. ජනක අයියේ මේ ලැබුවා වූ ජන්මදිනය සුබම සුබ ජන්මදිනයක් වේවා කියලා ඉතින් හදවතින් ප්‍රාර්ථනා කරනවා. ඉතින් කරන කියන රැකැස්ස සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්නත් කියලා ඉතින් හදවතින් ප්‍රාර්ථනා කරනවා. කතරගම දෙවි දේවතාවුන් වහන්සේලාගේ රැකවරණය ආරක්ෂාව නිරතුරුවෙන් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් නැවත වතාවක් සුබම සුබ ජන්මදිනයක් වේවා ජානක අයියේ. අද ජනක මාමා ඔයාට සුබම සුබ උපන් දිනක් වේවා. වාසනාවන්ත සුබම සුබ උපන් දිනක් වේවා මාමා. හැමදාමත් සතුටින් ඉන්න මාමා. හැමදාමත් ආදරේ බුදු සරණයි මාමා. අම්මත් එක්ක හැමදාමත් සතුටින් ඉන්න. ජනක අයියේ ඉතින් ඔයාට ලැබූ ජන්මදිනය නිදුක් නිරෝගී සිත පැතුමන් ඉටුවන, දුක් කරදර දුරවන, කරන කියන සිතන පතන සියලු කටයුතු සාර්ථක වෙන. වාසනාවන්ත සුබම සුබ ජන්මදිනයක් වේවා. I wish you a happy birthday to wish you all the best කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාගේ අනාගතේ සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා. කරන කියන සිතන පතන සියලු කටයුතු සාර්ථක වේවා. හැමදාමත් සතුටින් ඉන්න ලැබෙන ලස්සන සුන්දර අභිමානවත් සුබම සුබ උපන්දිනයක් වේවා. ආදරේ හැමදාම. ජනක අයියේ මේ ලැබුවා වූ උපන්දිනය ඔයාට සුබම සුබ වාසනාවන්ත උපන්දිනයක් වේවා කියලා මම මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔයා කරන කියන රැකීරක්ෂා සියලු කටයුතු දිනෙන් දින ඉදිරියට සුබම වේවා කියා මම මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. මම රුක්ෂාන් මල්ලි. ජනක අයියේ ඔයාට ලැබුවා වූ උපන්දිනය සුබම සුබ උපන්දිනයක් වේවා කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. හැමදාම හිනා වෙලා සතුටින් ඉන්න වෙන්න කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. ජනක අයියේ ඔයාට ලැබුවා වූ උපන්දිනය නිදුක් නිරෝගී වාසනාවන්ත සුබම සුබ උපන්දිනයක් වේවා කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. හැමදාම අක්කත් එක්ක සතුටින් ඉන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා අයියේ. ජනක අයියේ ඔයාට ලැබුවා වූ උපන්දින සුබම සුබ උපන්දිනයක් වේවා කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා ජනක අයියේ..